කියන්නේ එදා දැන් කෙල්ලෙක් ඇවිල්ලා කියන ෆෝන් එක නැති වුණාලු. මං කිව්වා මොකද උනේ කියලා. ෆෝන් එක බෑග් එකට දාලා මේ මේ වෙන පන්තියකට ගියාලු. ගිහිල්ලා ඒ පන්තිය ගාව ෆෝන් එක බෑග් එකට දාලා මේ මේ බෑග් එක එළිය පොකට් එකට දාලා වොෂ්රූම් එකට ගියාලු. ඉතින් කොල්ලෝ වගයක් එතන ළඟ හිටියලු. ඉතින් බං දැන් ඔය ඉතින් යකෝ ෆෝන් එක බෑග් එකට දානවා දැකලා අරු. හරිද? පොකට් එකට දානවා දැකලා. ඉතින් ඒ අනිවාර්යෙන් ඒ කොල්ලෝ ඒක ගන්න නැතිනේ කවුරු හරි එකෙක් ගන්න නැති. ඉතින් හොරකම් කරන සමහර උන්. ඉතින් ෆෝන් එක නෑලු. තව ආයෙ එකෙක් ඇවිල්ලා කියනවා ආයෙ ෆෝන් එක නැති වුණා කියලා කියනවා. ෆෝන් එක පස්සේදී බෑග් එකට දාලා බෑග් එක දුන්නලු එක්කෙනෙක්ට තියාගන්න. හිටගෙන ඉන්න අමාරු හින්දා. මුන් මොකද කියහන්කෝ? දැන් සාමාන්‍ය කොල්ලෙක් නම් දෙන්නේ නෑනේ. ඒක පණ වගේ ආරක්ෂා කරනව නේද ෆෝන් එක. නිතරම සාක්කුවට එහෙම ඔහොම කරලා තට්ටු කරලා බලලා තියනවාද කියලා. මුන්ට ගානක් නෑ මොංගල් වගේ තනිකර. හොරු හැමතැනම ගෙවල් සුද්ධ කරනවා කොනක ඉඳන්. දැන් ඊයේ නුවර පන්තියේ ළමයෙක් ආවලු උදේම අම්මත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. අම්මා අරන් ඇවිල්ලා පොලිසියේ ඇන්ට්‍රි කොපිය. ඇයි ඒ මේ ගෙදරට පැනලා ගෙදර ඔක්කොම සුද්ධ කරලා හොරා ළමයාගේ පර්සුයි ඔක්කොමයි අරන් ගිහිල්ලා. පන්ති කාඩුත් ඒකේ තිබිලා තියෙන්නේ. එතකොට දැන් පන්තිෙන් එන්න විදියක් නැති හින්දා ඇන්ට්‍රි කොපිය අරන් ගිහලා පෙන්නවලු ගෙදර හොරකම් කරලා කියලා. මං හිතන්නේ අර කාඩ් ටික අරන් ගිහින් ඌ පන්ති ඇවිල්ලත් දන්නේ නෑ. හරිද හොරා කෙමිස්ට්‍රි ඉගෙන ගන්න ඇවිල්ලත් දන්නේ නෑ. ඊ ආව එක්කෙනා මේ මෙයා යනකොට ඊ ආවලා මේ කියලා. ගෙවල් කඩනවා හැමතැනම. ඒ අස්සේ හොරු බිහි වෙලා ඉන්න හැමතැනම පාරෙත් හොරු ඉන්නවා. ඒක හින්දා දැන් නුවර ඔය සිද්ධිය භයානකයි පත්තරෙත් දාලා තියෙනවා. මං දැන් අර ග්‍රුප් එකට එක දාන්න ඕනේ පත්තරේ තිබ්බ ආටිකල් එක. මේ මේ නුවර නම් ඔය දැන් ඔන්ලයින් එකේ උන් දන්නවා මේ මේ නුවර ඉන්න උන් දන්නවනේ. සුධර්මාරාමයට එහා පැත්තේ ඉන්න අර උඩවත්ත කැලේ කියලා තියෙන්නේ. හරිද? ඕකට යනවා සමහර උන්. එකා දෙන්න වෙලා ඉන්න උන් ඉන්නවනේ. නේ? හරිද? ටිකක් අසහනකාරී ගතියක් ආවම යනවා. හරිද? මෙහෙත් ඔහොම තැන් තියෙනව නේද? හරිද? දැන් මගෙන් අහන්න එපා මොනවද කියන්න බලන්න චුට්ටක් බලන්න කියලා අහන්න එපා. උඹලා දන්නවා. යන්නේ උන් දන්නවනේ හරිද? ඒක හින්දා තොපි තනියෙන්, ඒ කියන්නේ තනියෙන් නෙමෙයි දෙන්නෙක් ඉන්නවා කියලා හිතාගෙන යන්න එපා. දැන් එහෙ උඩවත්ත කැලේට ගිය උන්ගේ නම් එතන සෙට් එකක් වෙනම ඉඳලා තියෙනවා. හැංගිලා ඉන්නවා කැලේ ඉන්නවා සෙට් එකක්. ඉඳලා කොල්ලන්ගේ එහෙම සම්පූර්ණයෙන් අර දාලා තියෙන බ්‍රේස්ලට් ද මොනවද තියෙන සියලුම දේවල් අරන් කලිසමුත් ගලවගෙන එවලා තියෙනවා. ඒ කියන්නේ ඇඳුම පවා ගලව ගන්නවා. ඒ කියන්නේ හොරු දැන් ඒ තරම් ඇඳුමත් ගලව ගන්න මට්ටමට වැඩිලා තියෙන්නේ. ඉස්සන්න සාමාන්‍ය පර්ස් එක හොරා ගා පලයන් කියලා එවනවා. දැන් කලිසමත් ගලවලා දෙනවා. ඇයි යකෝ ඩෙනිම රුපියල් 8000ක් විතරනේ. කලිසම ගලවගෙන එවනවා. හරි ඊට පස්සේ ගිහිල්ලා තොපිත් ගිහිල්ලා ඔය තැන් තැන් වල උන්ට අවල මේ කුරුණෑගලක් තියෙනවා ඈ. අර මේ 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 ඔතන වැවරව මැරකේ මේකේ නම් ඒකේ ඉන්නේ අර අත් ලොකු උන් ඉන්නේ හරිද? ලොකු සැකකාරයන් උන් එන්නේ නෑ. උන්ට ගහපන් වැවට වැටෙන්නේ මැරලා වැටෙන්නේ පයින් ගහපු ගමන් හරිද? අර පොඩි උන් ඉන්නේ. කිලෝ 20 30 බරේ උන් ඉන්නේ හරිද? බය නැතුව ගහපන් ඈ. මොකක් හරි කේස් එකක් වුණොත් එහෙම වැවට වැටෙන්නම ගහපන් හරිද? එහෙම නෙමෙයි ටිකක් අර ඇඟපත තියෙන අර අවුරුදු 30 40 උන් ඉන්නවා. උන්ට ගහන්න බෑනේ. උන් තොපියෝ කිහිල්ල ගහගනි ඔහොම කරලා ඊට පස්සේ. හරිද? ඒක හින්දා යන්න එපා මගුල් වලට. කලිසමත් ගලවගෙන එවන්නේ ඈ. ඊට පස්සේ කෝල් කරන්න වෙයි මචං කලිසම නෑ වරෙන් ඉක්මනට හරිද? කලිසමකුත් හොයාගෙන රෙද්දකුත් අරගෙන වරෙන් කියලා වෙයි ඈ. කපල් කපල් කෙල්ලෝ යන්න එපා. අපි බය නෑ. අපේ සුදු තාත්ති ඉන්නවා ආවොත් ගහනවා කියලා තියෙන්නේ. හරිද? 100කට 200කට හරි ගිහිල්ලා අන්තිමේට අරුගේ කලිසමත් ගලවගෙන තොපිට මොනවා හරි වෙයි ඉතින් ඈ. වෙන එක කියන්න ඕනේ නෑනේ. හරි තේරෙනවනේ. හරිද? අර හොඳට ගියේ උන්ට අන්තිමේට එද්දි මොනවා හරි සිරා ඈ එහෙම වෙච්ච සිද්ධි තියෙනවා. ඇයි උඹලට ගෙදරට කියන්න බෑනේ? ගෙදරට කියන්න බෑනේ. දැන් කියන්නද මම කැලේට රිංගුවා අර එක්කෙනෙක් එක්ක සුදු තාත්තිත් එක්ක කැලේට රිංගුවා බාප්පා ඇවිල්ලා කියලා කියන්න ඔය හරිද? නේ? ඉතින් නේද? ඉතින් දැන් උඹලට මේ තේරෙන සිංහලෙන් කියන්නේ නැතුව මේ කියනවා කැලේ යන්න එපා හප්පා ඉන්නවා යන්න එපා ගගා කියන්න නේද? තේරෙන සිංහලෙන් කිව්වේ. හරිනේ. ඒ කියන්නේ මේ මේ යන්න එපා ඈ. ඒ කියන්නේ උඹලාට ඔය ආතල් එකට වගේ කිව්වට සිරාවට එහෙම වෙච්ච සිද්ධි තියෙනවා. අර ඉස්සර ගියා මේ මේ ජාතික රූපවාහිනිය ගියා ඔය ඇඟිලි සලකුණ කියන එකක්. හරිද? දැන් යන්නේ නෑ ඒක ඇඟිලි සලකුණ කියලා වැඩසටහනක් ගියා. ඒක එහෙම මට මතකයි අපිත් පොඩි කාලේ ඔය වගේ ඒවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කියනවා සිද්ධි. කැලේ ගියේ එකෙක්ද දන්නේ නෑ. ඉඳපන්කො කියන්න දීපන්කො සිද්ධිය හරිද? මේ මේ යන්න එපා ඈ. ආයේ කතා දෙකක් නෑ. ඇවිල්ලා කොල්ලා හිටියා කියලා දැන් කියන්න එපා. අපේ තාත්ති ඉන්නවා බය නෑ එකෙක්ටවත්. දූ දුවනවා ඈ. දුවනවා. හරිද? සමහර උන් දුවනවා. එකෙක් කලාතුරකින් එකෙක් වගේ නම් දුවන්නේ නැතු වෙදී සමහර උන් දුවනවා. එහෙම දුවන ආ ඔයා තියාගන්න මං යන්නම් කියලා යන උනුත් ඉන්නවා ඈ. උඹලා හිතන්න එපා නෑ නෑ මගේ ඒක තාත්ති නම් එහෙම නෑ පණ වගේ බලා ගන්නවා රෙද්ද. හරිද? මෙහෙම වෙනවා. ඒක ආයේ කතා දෙකක් නෑ. ඉතින් මම හොඳටම දන්නවා. ඒ කියන්නේ දැන් ඔය කැම්පස් ගිහිල්ලා එක පාරක් හරිද? දැන් පිකට් එක්කට යන්න ගියා. හරිද? මේ නිකන් සරල උදාහරණයක්. පිකට් එක්කට යන්න ගියා. දැන් කැම්පස් බැජ් එක ගිය මුල්ම කාලේ. හරිද? සයිටම් එකේ පිකට් එක්කට යන්න ගියා. එතකොට බැජ් එක ගිය මුල්ම කාලේ. එතකොට දැන් නිකන් අර අමුතුවෙන් ඉතින් දැන් ඔය සාමාන්‍ය කැම්පස් ගිය ගමන් සමහර උන් ලව් පටන් ගන්නවා. හරිද? දැන් අහන්න මට මොකද උනේ අහන්න මම කැම්පස් එකේ හිටියේ නෑ. හරිද? මම මේ පන්ති කරන්න ඇවිල්ලා හිටියේ. පිකටින් එකට යන්න ඕන කියලා දැන් එන්න කියලා ඊට පස්සේ සයිටම් එකට කේස් එකනේ. ඒකට මොක්කෙන් ගියා. යද්දි දැන් කපල් සෙට් වෙච්ච උන් දැන් අලුතෙන්ම සෙට් වෙච්ච උන් අම්මට සිරි උන්ට දැන් මැජික් වගේ සමහර උන්ට අර ජීවිතේ ඉස්සෙල්ලාම සෙට් වෙච්ච උන්. දැන් බස් එක යනවා, බස් එක අරන් වෙනම යනවා අපි කටින් එකට යද්දි ඉතින් කට්ටිය අත් එහෙම අල්ලගෙන ඉතින් දැන් හෙන මැජික් හරිද? අපට ඔවා මැජික් නෙමෙයි හරිද? අපිත් ඉතින් බලාගෙන හිටියා හරිද? අවුලක් නෑ. හරිද? එදා සමහර වෙලාවට ඉතින් ඒක ජීවිතේ පළවෙනි දවසට කෙල්ලෙක් අතකින් අල්ලගෙන හරිද යනවා ඉතින් ඇඟිල්ල මිරික මිරික යනවා ඊට පස්සේ හරිද? ගිහිල්ලා පිකටින් එකට ගිහිල්ලා කොටුව ස්ටේෂන් එක ගාව තමයි පිකටින් එක තියෙන්නේ. ටියර් ගෑස් එක ගැහුවා ඉස්සල්ලාම. දැන් අපි ටික ඉස්සරහ ඔය කට්ටිය ගිහිල්ලා ඉතින් සාමාන්‍ය ෆස්ට් කියලා ඉස්සරහට යවන්නේ නෑ. මේ ෆෝර්ත් කියුන් තමයි ඉස්සරහ හිටියේ. ඊට ටියර් ගෑස් එක ගැහුවට පස්සේ සාමාන්‍ය වදිනවනේ. මේ මුලින්ම ඒක ගද්දි අමාරුයි මට පස්සේ ඔය ඒක අර පළවෙනි පාර ඒක දැවුණාට මේ අර අර අරගලයේ කේස් වලදී එහෙම නම් එහෙම සාමාන්‍යයෙන් ටියර් ගෑස් එක එච්චර ලොකුට දැවුන්නේ නෑ මට. ඒ කියන්නේ අර එදා මට මතකයි ඇස් දණ්ඩ ගත්තා. ඊට පස්සේ කට්ටිය ඔක්කොම අනිත් පැත්ත ඇරලා දුවන්න ගත්තා. හරිද? දුවද්දි එතන ඒ කොටුව ස්ටේෂන් එක ගාව උඹලට මතක ඇති බලපන් ඔය ස්ටේෂන් එක ගාව දැක්ක වෙලාව බලපන් එතන අර කොඩි කණු වගේ ඔහොම තුනක් තියෙන පොඩි මේකක් තියෙනවා. පොඩි ගැට්ටක් වගේ රවුමක් එහෙම එකක් තියෙනවා. අයි කඩාගෙන බිඳගෙන දුවන් එද්දි ඕකේ හැප්පුණා මට මතකයි කකුල පැටලුණා පත බෑ වුණා එතනම බල්ලා පොළේ ගැහුවා වගේ හරිද? ඊට පස්සේ නැගිටලා තුවාලත් වෙලා නැගිටලා දුවන් ආවා. ඒ එද්දි එකෙක් දැන් ඒ කපල් එක ගිහිලා තියෙන අලුතෙන්ම සෙට් වෙලා තියෙන සති දෙකයි සෙට් වෙලා. හරිද? කෙල්ලව දාලා මූ දුවලා. හරිද? කෙල්ලව දාලා මූ දුවලා. දැන් යද්දි දෙන්න එකට බස් එකේ ගියේ හරිද? ඇඟිල්ලෙන් අල්ලගෙන එකට ගිය බස් එකේ. දැන් අර කිව්ව දාලා දුවලා. ඉතින් දැන් සාමාන්‍ය යකෝ අඩුම දැන් මම එහෙමනම් කරේ තියාගෙන හරි වඩාගෙන හරි එනවා. අය හරිද? කතාවද ගත්තේ? නෝන්ඩිනේ බං හරිද? ඉතින් දාලා දුවන්න බෑනේ. හෙන පත බැරල් එකක් වගේ වුණත් කරේ තියාගෙන හරි එනවා. ඒ කතාවද ගන්න. හරිද? ඉතින් ඊට පස්සේ කරන්න බං වෙන එකෙක් ඊට පස්සේ අර කිව්ව දැන් දුවනවා. හරිද? ලව් එක ඉවරයි. හවස බස් එකේ එද්දිම ඉවරයි ලව් එක. ඒ කියන්නේ දාලා දුවනනේ ඉතින්. ඉතින් අර කිය ආයේ ජීවිතේ ඉන්න අය මූත් එක්ක. හරිද? ඒ.